ටෙක්නික් ගොඩක් කියලා දෙනවා ඔයගොල්ලන්ට. දැන් කීයක් දන්නවද? 1 2 හරිද? 3 4 අපි මේ බේසික් එක කරා ඔය බේසික් එක මේක කරේ නෑ. ඒක ඔයගොල්ලන්ට පුළුවන්. හරිද? හරි. මම දැන් අලුත් ටෙක්නික් එකක් ගන්නවා. අලුත් එකක් આવුණා. හරිද? මොකද අපිට අඳුරන බෑක් චේන්ජ් එකක් නෙමෙයි. නාන්ජෝ මෙහෙම චේන්ජ් කරලා සාමාන්‍ය නාන්ජෝ මෙහෙම ඕනේ නේද මේක කරන්න පුළුවන්. හරිද? දැන් අපි ඒක 10ක් විතර කරමු. මේව ගෙනින් ඕම උස්සන්න එපා. හරිද? මෙයාව ගේන්නේ මෙන්න මේ චුට්ටක් ඇදේට මෙහෙම. මෙයාව ගේන්නේ චුට්ටක් ඇදේට නේ. පොඩ්ඩක් ඇදේට මේ විදිහට. ගේනකොට මෙයාව මෙතන තියෙන්න ඕනේ. මෙයා ගෙනල්ලා අත දාන්න ගියොත් හරිද? මෙයා ගෙනල්ලා අත දාන්න ගියොත් අත දාන නාංශේ ගිහිල්ලා. හරිද? ඊට පස්සේ මෙයා මෙහෙ අත දාන්න ගියොත් මම අත දාන මෙහෙ නාංශක වදින්නේ මෙතෙන්ට. සමහරකට වැලමිටර වදින්න පුළුවන්. අපේ ඇඟට තේරෙන්න ඕන පොඩි බැලන්ස් එකක්. හොඳද? ඊළඟට මම චුටි සමනි වැඩක් කරනවා. ඒක මම දන්නේ නාංශක පේන්නේ නැහැ. හැබැයි අපේ ඇඟේ පොඩි මොකක් හරි එකක් නේද? සාමාන්‍ය නාංශක අතට අහු වෙනවට වඩා මේකේදී අතට අහු වෙනවා. මේ බලන්න. මම මෙහෙම බලනවා දාන පැත්තේ. මෙහෙම බලනවා දාන පැත්තේ. මෙහෙම ඉස්සරහා බලන් දානවට වඩා මම මෙතනින් දානවා මෙහෙම. එතකොට පොඩි ෂුවර් එකක් කියනවා කියලා නාංශක පේනවා නොපේනවා වගේ මෙහෙම නෙමෙයි. කොහොම බලන්න බෑ. මේ නිකන් හලවල දරුවෝනේ පොඩි හැඩයකුත් තියලා මේව මාරු කරා. හරි නේද? ලෑස්තින අවුගන දකුණු නාංශක ඉච් Ni, san, shi, go, look, say, han, kyo, ha, ich, ni, san, shi, go, look, say, han, kyo, ich, ni, san, shi, go, look. Stop. Man speed එක හදාගන්න දෙයක් කියලා දෙන්න. හරිද? ඉස්සෙල්ලා තමන්ගේ ටෙක්නික් එක පුළුවන් ස්ලෝම හරිම මාර්ගයට ගන්න. තේරුණාද? අපි හිතමු ඔයා කරවන්නේ මේක කියලා මට බෑ. මම ආවේ. ඒක. තුන. හතර. ඔහොම ටෙක්නික් එක හරියට හදාගන්න. ඊට පස්සේ ගණන් කරන වේගෙ යුක්තක් වැඩි කරනවා. අංජක් කොහේ නේද? ගණන් කරනවා. හරිද? මේ ගණන 1 2 3 4 5 6 7 8 9 10 තමන්ගේ කවුන්ට් ස්පීඩ් එක වැඩි කරනකොට අපි දන්නේ නැතුව අස්ත වැඩ කරන්න ගන්නවා ඒ කවුන්ට් ස්පීඩ් එක. 1 පුළුවන් නේද? 2 පුළුවන් නේද? ඔන්න 10ක් කරනවා. 1 2 3 4 5 6 7 8 9 10. අත දානවා. ඊළඟ මෙතනින් ඇදලා ගන්නවා. ඔව්. කරකවන්න යන්නත් එපා. පිටට දාන්න යන්නත් එපා. මෙන්න මේ පිටට දාන එක මෙහෙම කරකවල ගන්න එකක්. මේ හරියට අංජු හතර. හරි නේද? ඉෂ්! නී! කරකවල යවුවා. ඒක දන්නවා. ඔන්න කරකවල ගත්ත 1 2 3 4 5 6 7 8 9 10 පිටට දාන එකේ එතනින් කරකවල එකක් දෙනවා. හරිද? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 යනවා. එහෙම මාර්ග වලින් යන්න යනවා. ඒක හරියන්නේ. ඉස්සරහට යන්න මම ඒකට ටයිම් එක දෙනවා. ඊළඟ තමයි ස්ටොප් කරන්නේ. මේ පැත්තේ 10ක් කරපුවා නවත්තන්න නිකන්. මේ පැත්ත නවත්ත කරන්න මම කියලා දෙන්නම්.